සක්සීඩ් පාත්වයේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවනේ. අද මම ඔයගලන්ට ගෙනල්ලා තිනවා usdt earn කරන්න පුළුවන් site එකක්. ඉතින් යාළුවනේ පල්ලෙහා comment section එකේ මේකේ link එක තියෙනවා. ඒක click කරාට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ මේ වගේ page එකකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මේකේ නම snow usd. ඉතින් යාළුවනේ මේක අපිට මේ USDT ඇරෙන්න මේ cryptocurrency ටිකත් earn කරගන්න පුළුවන්. ඒ වගේම USD වලින් earn කරගන්න පුළුවන්. ඒක මම ඉස්සර කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ මේක මගේ 101 වෙනි වීඩියෝ එක. ගිය පාර මම මීට කලින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ඒක 100 වෙනි වීඩියෝ එක. ඉතින් යාළුවනේ සෑහෙන කැපකිරීමක ගමනක් කියන්නේ යන්නේ. ඉතින් අපි රස්සාවත් කරන ගාම තමයි මේවා කරන්නේ ඔයගොල්ලෝ වෙනුවෙන්. ඉතින් වීඩියෝ 100ක් කරනවා කියන්නේ සෑහෙන අභියෝගයක් අපිට තියෙන කාර්යබහුලත්වයත් එක්ක. ඉතින් හැමෝටම කියන්න තියෙන්නේ අපි දෙයක් දෙන දෙයක් අපි මේ ඔයගොල්ලන්ට මේ දෙන්නේ අපේ දැනුම. එතකොට earn කරගන්න පුළුවන් ක්‍රම හැමදේම අපි ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ ඔයගොල්ලන්ට දෙයක් කරගන්න යාළුවනේ. ඉතින් මගේ ගුරුවරන්ට අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා. අනේක වාරයක් පින් දෙනවා මම. ඒ වගේම ගොඩාක් channel කරන මට උදව් කරන පිරිස ඉන්නවා. විශේෂයෙන්ම bit money cash කරන මගේ යාළුවා ධම්මික. එතකොට sell pancha YouTube channel එක කරන මගේ යාළුවා. ඉතින් සෑහෙන මට උදව් කරා හැමෝම. ඉතින් ඒගොල්ලෝ මම මතක් කරනවා මොන දේ කරත් අපි මතක් කරන්න ඕනේ කෙලේ ගුණේ තියෙන්න ඕනේ මේ වගේ දෙයක් හරි කියලා. ඒ වගේ විශේෂයෙන්ම මගේ මැඩම් ශරාජී simple life කරන මගේ මැඩම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ශරාජී කියලා ගහලා ගිහිල්ලා බලලා මැඩම්ගේ විශ්ව ආකර්ෂණය ගැන කරන්නේ මැඩම්. ඒ වගේම අන්තර්ජාලය හරහා මුදල් ලිපීම් ගැන මැඩම් කරනවා. ඇත්තටම මැඩම් හින්දා තමයි අද මම මේ දේ කරන්නේ. ඉතින් මැඩම්ට මම ගොඩාක් පින් දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මැඩම් එක්ක එකතු වෙන්න මේ විශ්වයේ තියෙන ප්‍රබල ශක්තිය අපි අපි හරහා ගෙන්නගෙන ඒ ශක්තිය තුලින් අපේ ආධ්‍යාත්මික ශක්තිය වැඩි කරගෙන අපිට මේ ජීවිතේ සතුටෙන් සැනසීමෙන් මුදල් වලින් අගහිඟකම්කින් තොරව සතුටෙන් සැනසීමෙන් ජීවත් වෙන්න පුළුවන් විදිහට ඇත්තටම මම ඒ දේ ලබලා තියෙනවා. මම ඒ විශ්වාසාකර්ෂණය කියන දේ ගැන මම ඒ ශක්තිය මම ලබලා තියෙනවා. ඉතින් මම අත්දැකීමෙන්මයි කියන්නේ මැඩම්ට පින් සිද්ධ වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මැඩම් එක්ක එකතු වෙන්න ශරාජී simple life කියන මේ channel එකට ගියොත් ඒ වගේම Facebook එකෙත් ඉන්නවා මැඩම්. ඒ Facebook එකේ තියෙන නමින්ම ඉන්නේ. ඔයගොල්ලන්ට ගිහිල්ලා පුළුවන් මේව කරගන්න. ඒ කියන්නේ මැඩම්ගෙන් ඒ ආධ්‍යාත්මික ශක්තිය වැඩි කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් උදව් ගන්න. හරි යාළුවනේ. ඉතින් අපි බලමු මේකේ අද කොහොමද earn කරගන්න තියෙන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට ඒ දැනුමට දෙයක් කිව්වේ. හරි යාළුවනේ අපි පල්ලෙහාට මම මේ දින මේ ගෙවපු ඒවා තියෙනවා. ඉතින් withdraw දීපු ඒවා withdraw දෙන site එකක්. ඉතින් බය වෙන්න දෙයක් නැහැ යාළුවනේ. ඉතින් අපි register වලට යන්. ඉතින් යාළුවනේ username එකක් දෙන්න වෙනදා වගේම ඔයගොල්ලන්ගේ first name last name එකක් දෙන්න. වැඩ කරන email address එකක් දෙන්න යාළුවනේ. ඉතින් capital letter simple letter symbols numbers mix වෙච්ච හොඳ password එකක් දෙන්න. ඒ password එක මෙතන confirm කරලා mail නම් mail email නම් නැත්නම් address කියලා register එක දෙන්න යාළුවනේ. ඉතින් මතකයිනේ snow usd කියලා ලියාගත්තා. ඕගොල්ලොන්ගේ පොතක් තියාගන්න කියලා දිනවා මම. ඒක ලියාගන්න username එකයි password එකයි ඒ වගේම email එක දීපු ඕගොල්ලෝ. ඉතින් යාළුවනේ හරි මම මේකේ log වෙලා ඉන්නේ. ඉතින් sorry මම register වෙලා ඉන්නේ. මම දැන් login වෙන්න යාළුවනේ. හරි යාළුවනේ මම site එකට ආවා. ඉතින් මේක තමයි site එක යාළුවනේ. account balance එක තියෙනවා. total claim, total referral, total referrals, today referrals tasks, today referrals commissions. ඒ ටික තියෙනවා යාළුවනේ. ඉතින් අපි බලමු කොහොමද මේක වැඩ කරන්න තියෙන්නේ. අපි මේ password එකට යයි යාළුවනේ. ඉතින් යාළුවනේ අපි USD password එකට ආවා. ඉතින් යාළුවනේ මෙතන අපිට මේ lucky number එකක් roll වෙනවා. කියන්නේ claim කරගන්න තියෙන්නේ. මේ අතර මේ gap එකට අදාළ අංක අපිට ආවොත් මේ ගණන් වලින් අපිට සල්ලි කියන්නේ මුදල් ලැබෙනවා. USD අපේ balance එකට add වෙනවා කියලා කියන්නේ යාළුවනේ. ඉතින් මේ මෙතන මතක තියාගන්න මට මතක විදිහට යාළුවනේ මෙතන එනවා ඔයගොල්ලන්ගේ email required can confirm required කියලා. ඉතින් ඔයගොල්ලොන්ට ඊට පස්සේ ඒක ක්ලික් කරාට පස්සේ ඒක ක්ලික් කරන්න යාළුවනේ රතු පාටෙන් එන්නේ. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට එනවා email address එකක් දෙන්න.
ඊමේල් ඇඩ්‍රස් එක දීලා ඔයගොල්ලෝ සබ්මිට් කරලා පස්සේ කියන ඊමේල් ඇඩ්‍රස් දීලා එන්ටර් කරලා පස්සේ ඔයගොල්ලන්ගේ මේල් එකට යනවා ඊට පස්සේ සක්සස්ෆුලි ඔයගොල්ලෝගේ කියන්නේ මේල් එකට සෙන්ඩ් කරා සාර්ථකව සෙන්ඩ් කරා ඔයගොල්ලන් කන්ෆර්ම් කරගන්න ඒ ලින්ක් මේ ඇඩ්‍රස් එකට මේල් එකක් සෙන්ඩ් කරා කියලා මැසේජ් එකක් එනවා ඊට පස්සේ මේ ඔයගොල්ලෝ ඒකට ගිහිල්ලා ඒක කියන්නේ මම පෙන්නන්න යාළුවෝලන්ට මේ වගේ පණිවිඩයක් එනවා යාළුවනේ කියන්නේ අපිට මේකක් කියන්නේ මේල් එකක් එනවා අපේ Gmail එකට ඔයගොල්ලෝ දීපු email address එකට ඊට පස්සේ යාළුවනේ account verification link එක click කියලා දෙන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට login වෙන්න ආවොත් යාළුවනේ login වෙන්න නැත්නම් site එකට ගෙලින්ම ගියොත් වැඩ පටන් ගන්න ඔයගොල්ලන්ට වැඩ කරන්න පුළුවන් ඉතින් ඔයගොල්ලෝගේ email එක confirm වෙනවා site එක active වෙනවා withdrawal වලට හරි යාළුවනේ තව විශේෂ දෙයක් මේක සමහරට normal විදිහට ඔයගොල්ලන්ට email එක ආවේ නැත්නම් ඔයගොල්ලන්ගේ mail එකට email එකට mail එකක් විතර normal mail එකක් විතර ආවේ නැත්නම් ඔයගොල්ලෝ මෙතනට ගිහිල්ලා මේ ඔයගොල්ලෝ දන්නවා spam folder කියන්නේ ආය සිංහලෙන් කිව්වොත් ආයාජිත තැපැල්ල. ඒකට ගිහින් බලන්න මේ mail එක ඇවිල්ලාද ඔයගොල්ලන්ට කියලා. එතකොට normal ආවේ නැත්නම් spam folder නැත්නම් ආයාජිත තැපැල්ලට යන්න යාළුවනේ. හරි මම site එකට යන්නම්. හරි යාළුවනේ මම ඉතින් ආය USD percent වලට ආවා. ඉතින් මම ඔයාලට මේක කියලා දුන්නා ඉස්සෙල්ලා මේ අගයන් වලට අතර අගයන් වලට આવුත් අපිට මේ මුදල අපේ balance එකට ඇඩ් වෙනවා යාළුවනේ. ඉතින් I am not robot capture එක දෙන්න. ඒක done වුණාට පස්සේ claim දෙන්න යාළුවනේ. මේක යාළුවනේ පැයෙන් පැයට කරන්න දෙන්න. හරි. මේ ප්‍රමාණය අපිට ඇවිල්ලා දිනවා 3000.3741 අතර. එතකොට මේ ඊට අදාළ අපිට පේමන්ට් එක මේ you have won කියලා ලැබිලා තියෙනවා යාළුවනේ. මේක පැයෙන් පැයට දෙන්නේ. ඉතින් යාළුවනේ මේ short links වලට ගියන්. හරි යාළුවනේ අපි short links වලට ආවා. ඉතින් මේ වගේ ලොකු ගොඩක් තියෙනවා යාළුවනේ. ඔයගොල්ලන්ට short links ටික follow කරන්න. ඉතින් පහළට ගියාට පස්සේ මේ වගේ ගොඩක් තියෙනවා. ඉතින් ඒවට අදාළ USD ප්‍රමාණය site එකෙන් අපිට ගෙවන ප්‍රමාණය තියෙනවා යාළුවනේ. ඉතින් අපි මේකක් බලමු යාළුවනේ view කෙනෙක් ක්ලික් කරමු ඊට පස්සේ යාළුවනේ මේ වගේ page එකක් තියෙනවා ඊට පස්සේ මේ click here to verify දෙන්න ඕනේ ඊට පස්සේ යාළුවනේ මේ වගේ page එකක් අපිට එනවා ඉතින් ඊට පස්සේ යාළුවනේ අපිට captcha එකක් දෙන්න තියෙන්නේ captcha එක තාම මේ ඕනේ හරි I am not robot captcha එක දෙන්න යාළුවනේ ඊට පස්සේ යාළුවනේ අපිට trees ටිකක් තියෙනවා තෝරන්න ගස් තියෙන පින්තූර ටික තෝරලා verify දෙන්න ඒක done වුණාට පස්සේ යාළුවනේ click here to continue කියලා දෙන්න ඊට පස්සේ යාළුවනේ තප්පර ගාණක් count වෙනවා තප්පර ගාණ count වුණාට පස්සේ යාළුවනේ get link කියන එක දෙන්න ඕන අපි ඊට පස්සේ යාළුවනේ අපි කෙරීම site එකට එනවා ඉතින් ඒ ගාණ හරි යාළුවනේ done කියලා වැටෙනවා ඒ ගාණ අපේ balance එකට add වෙනවා ඉතින් ආයෙ මෙතන නෑ ඊට පස්සේ done කියලා වුණා දැන් ඊට ටික ඔයගොල්ලන්ට කරන්න පුළුවන් යාළුවනේ වගේ ඉතින් යාළුවනේ අපි referrals වලට ගියොත් දැන් referral system වලට ගියොත් ඉතින් යාළුවනේ මේක තමයි ඔයගොල්ලන්ගේ referral link එක ඒක share කරලා ඉතින් 110 ගණනක් ගන්න කියන percent share this link and earn 10% 0.1% high low from your referral earnings කියලා තියෙන යාළුවනේ. ඉතින් මේ තියෙන බැනස් අපිට ඒ බැනස් වලින් උනත් ෂෙයා කරලා ගන්න පුළුවන් යාළුවනේ ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේකෙන් මේ විදිහට වැඩ කරගෙන යන්න පුළුවන් යාළුවනේ. ඉතින් අපි යමු referrals බැලුවා අපි short links බැලුවා percent බැලුවා යාළුවනේ. ඉතින් අපි ඊළඟට යමු යාළුවනේ වැඩගත්ම දේ අපි withdraw වලට. ඉතින් මෙතන නම් යාළුවනේ මේ withdraw එකට ගියොත් නම් යාළුවනේ සාමාන්‍යයෙන් ඒගොල්ලෝ මිනිමම් විඩ්‍රෝ එක ඩොලර් එකක් කියලා එතන දීලා තියෙනවා. ඉතින් යාළුවනේ ඩොලර් එකදී ඒගොල්ලෝ කොතනටද අපිට විඩ්‍රෝ දෙන්නේ කියන එක නෑ. සමහරට PayPal හරි මොනවා හරි දෙයි යාළුවනේ. ඉතින් USD විදිහට ඉතින් Faucetpay එකට ගියොත් යාළුවනේ මිනිමම් විඩ්‍රෝ එක තියෙන්නේ මට මතක විදිහට බලමු. 0.02ක් තමයි මට මතක විදිහට තියෙන්නේ යාළුවනේ. sorry 0.2ක් තියෙන යාළුවනේ. ඉතින් 0.2කට මෙතනට ආවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් Faucetpay එකට withdraw එක ගන්න USDT විදිහට Faucetpay එකේ ඒ address දීලා සමහර විට කියන්නේ email address එක දෙන්න කිව්වොත් Faucetpay එකේ email address එක දෙන්න USDT විදිහට TRC20 විදිහට ගන්න තිබ්බොත් USDT ඒ අදාළ address එක ඔයගොල්ලෝ දීලා minimum withdraw එක 0.2 ආවට පස්සේ withdraw එක ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මෙතනට ගියොත් අපි
මෙතන change password ඔයගොල්ලන්ගේ password එක change කරගන්න පුළුවන්. තියෙන password එක දීලා අලුත් password එක දීලා ඒ password එකම confirm කරගෙන ඔයගොල්ලන්ට ගන්න පුළුවන් change password දීලා යාළුවනේ. ඉතින් මෙතනින් log out යන්න පුළුවන්. ඉතින් profile වලට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ තියෙන විස්තර මාදින වෙනස් කරගන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරලා bell වල දාලා තියාගන්න යාළුවනේ. මම මුලින්ම කියපු දේ මතක තියාගන්න. ශරාජි සිම්පල් ලයිෆ් කියන මගේ බටන්ගේ Facebook එකට කියන්නේ Facebook ගිනුවත් යන්න පුළුවන් ඔයගලන්ට. එතකොට ඔයගලන්ට පුළුවන් YouTube එක හරහා මම 10 ගණන් වීඩියෝස් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් විශ්වාකර්ෂණ නීති ගැන ඒ වගේම වගා කරන විදිය මම ඔයගලන්ට නිතරම කියනවා මේ කාලේ හැටියට අනිවාර්යෙන් වගා කරගන්න කියලා. මම වීඩියෝස් ටික තුනක්ම කිව්වා. ඉතින් පෞද්ගලිකව මමත් වගා කරනවා යාළුවනේ. මම රස්සාව වල ඉඩම් කැලක් තියෙනවා. ඒක මම ගිහිල්ලා වගා කරනවා. මම මේ දේවල් කියන්නේ මේ අපි ඊමානි විතරක්ම නෙමෙයි මේ දේවලුත් අපි කරන්න ඕනේ. මේ කාලේ හැටියට අපි හැඩ ගහන්න ඕනේ. ඉතින් මගේ යාළුවන්ට මගේ ඔඩියන්ස් එකට මම දන්න දේ මම කියලා දෙනවා. ඉතින් මේ විශ්ව ආකර්ෂණය ගැන ඕගොල්ලන්ට කියලා දෙන්න ඕන හින්දායි. මොකද ඒවා බොරු නෙමෙයි. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝත් බුදුරජාණන් වහන්සේත් දේශනා කරලා තියෙනවා. අපි කරන කියන දේ මත තමයි අපිට දැවි දේවල් ලැබෙන්නේ කියලා. අපි මොකද්ද හිතන්නේ අපිට ඒ දේ ලැබෙන්නේ. ඉතින් මේ විශ්ව ආකර්ෂණයත් ඊට සම්බන්ධ දෙයක්. ඉතින් මැඩම් මුලින් ඉඳන් මේ දේවල් ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒව බලා ගන්න පුළුවන්. ශරාජි සිම්පල් ලයිෆ් කියන Facebook ගිනුමට යන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට YouTube channel එකට ගිහිල්ලා ඒ දෙනම ගන්න පුළුවන්. යාළුවනේ channel එක subscribe කරලා bell වල දාලා තියාගන්න. මගේ යාළුවෝ හැමෝම පරිස්සමෙන් හොඳින් සතුටින් ඉන්න විශ්වයේ ආශිර්වාදය ලැබේවා. යහපතක්ම වේවා. සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම.